The easiest was to make mornings very successful as නුපසුබට උත්සාහයි. ක්‍රමයේ එක් දවසකින් ගොඩනගෙන ලද්දක් නොවන අතර සමුද්දිමත් ආදායමක්ද නොවේ. ස්ථාවරත්වය සහ නුපසුබට උත්සාහය ඔබ වඩාත්ම බලාගත් මෙවලම වී. පසුබිම කඩාවැටීම් විට නොසලන අධිෂ්ඨානයන් ඔවුනව පිළිගන්න. සාර්ථකත්වය අයත් වන්නේ අත්හැරීම ප්‍රත්‍යක්ෂිප කරන අයටයි. අවස්ථාව වෙළඳ ගන්න. ලෝකයේ ඔබ මැජික් ස්පාර්ශයේ යන්තක බලා සිටින අවස්ථාව සමග පපුරා යයි. නිදහස් පිරිසකවල සිට සබඳ වේපොර දක්වා මහතා අල්ලාගෙන ඔබ නිර්මාණශීලත්වයේ බබලන්න. මෙතක තබා ගන්න. සාර්ථකත්වය ආරම්භ වන්නේ නොදන්න දෙට පෙනුම දූරයෙන්. දැනුම් ගන්න. ඔබ මිනිසින් ආයෝජනය කරන්න. ඒ ජීවිත කාලය සඳහා ලාභශ ගුවන් ඇති. අකණ්ඩ ඉගෙනීම ඔබ කුසලත මෝහත්කාරය. ඔබ ඕනෑම ශිතරයක් මුළු කළ නොහැකි වත්කමක් බවට පත් කරය. කියවන සෑම පත්කමින් ගන්න සැමිප් කෝර්ස් මාලාවකම ඔබ සිහිනවලට සමීප පියවරක්. නවත්පාදනය කරන්න අනුකරණය නොකරන්න. කැපී පෙනීමට අවශ්‍ය වන්නේ නවීකරණය මැසේ අනුකරණය නොවේ. පරණ ගැටලු පිළිබඳව නවීම ඉදිරිදර්ශනයක් ගන්න සහ ඔබ අදවතේ අදහස් වෙළඳපොළ නියැලෙන ආකාරය නරඹන්න. වෙනස් වීමට නිර්භීත අයට ලෝකයේ විපක් දේ. සමුද්‍ය සඳහා ජාලය සම්බන්ධතා මත සාර්ථකත්වය වර්ධනය වේ. උපදේශකයන් සෑම වයස මිතුරන් සහ අනාගත ගනුදෙනුකරුවන් සමග ශක්තිමත් සම්බන්ධතා ගොඩනගා ගන්න. ඔබ ජලය ඔබ ශුද්ධ වටිනාකමයි. සහයෝගය සහ සහයෝගිත්වය ඔබ ඉහළ තලයකට ගෙන යන ඇති.